Sri Lanka's Choice 2024. ශ්‍රී ලංකා පුදුජන පෙරමුණේ අනුරාධපුරයේ සහ පොළොන්නරුවේ දිස්ත්‍රික් පාක්ෂික හමු අද පැවැත්වුණා. එහි ජාතික සංවිධායක නාමල් රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් අපි බලමු. ඉදිරි කාල සීමාව තුළ අපි අනිත් සියලු පාර්ශ්වයන් එක්ක සාකච්ඡා කරමින් යම් හිතමනාපකමක් බෙදලා ඉන්නෝ නම් ඒ ඇත් එකතු කරගෙන අපි මේ මැතිවරණයේ ජයග්‍රහණය කිරීම සඳහා නැත්නම් පොහොට්ටුවේ ප්‍රතිපත්ති ජයග්‍රහණය කිරීම සඳහා අපි යනවා. මේ වෙනකොට දේශපාලන මණ්ඩලයේ තීන්දුවක් අරගෙන තියෙනවා. පොහොට්ටුවේ ලකුණ ඡන්ද පත්‍රිකාවේ තියෙන්න ඕනේ කියන කාරණේ. ඉතින් එතනින් එහාට යන සාකච්ඡා පක්ෂයේ දේශපාලන මණ්ඩලයේ සහ දේශපාලන පක්ෂ මේ අතර රත්නපුර, කෑකල්ල, නුවරඑළිය, මහනුවර යන දිස්ත්‍රික්කවල මෙන්ම වාරියපොළ ආසනයේද ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ මැති ඇමතිවරුන් ප්‍රමුඛ පළාත්පාලන ආයතනවල හිටපු නියෝජිතින් අද දිනේ රැස්වූ අතර එම රැසින්වලදී තීරණය වී ඇත්තේ එළඹෙන ජනාධිපතිවරණයේදී රනිල් වික්‍රමසිංහ මහතාට සහයෝගය ලබා දීමටයි. කෙසේ වෙතත් තවත් හිටපු ප්‍රාදේශීය සභා මන්ත්‍රීවරුන් පිරිසක් මෙලෙස අදහස් පළ කළා. අදත් මේ ජනාධිපතිවරණයේදී බිම්මට්ටමේ ශක්තිය පෙන්වන්න ඉන්න හොඳම කණ්ඩායම තමයි ප්‍රාදේශීය සභා කණ්ඩායම. එහෙම නැත්නම් පළාත්පාලන කණ්ඩායම. ඒ කණ්ඩායමේ බලය තාම පොහොට්ටුවෙන් ගිලිහිලා නැහැ. පෙලක්කායට වාහන පර්මිට් එකක් දුන්නා. පෙලක්කායට කෝටි ගණන් මුදල් දුන්නා. මුදල් අරගෙන මේවා අරගෙන තමයි මේගොල්ලෝ ගිහිල්ලා අද රනිල් වික්‍රමසිංහ තුරුලේ ඉන්නේ. මේ අතර ශ්‍රී ලංකා පුදුජන පෙරමුණේ විවිධ කණ්ඩායම් එළඹෙන ජනාධිපතිවරණයේදී රනිල් වික්‍රමසිංහ මහතාට සහය පළ කිරීමට තීරණය කර ඇති මොහොතක එම පක්ෂයේ මහලේකම්වරයා පියවරක නැත්තේ ඔවුන්ට එරෙහිව විනය ක්‍රියාමාර්ග ගැනීමටයි. අපේ පක්ෂයේ මහලේකම් සාගර කාර්යවස අපේ මහලේකම්තුමා මට ලිපියක් එවලා දීලා. මේ ලිපියේ තියෙන්නේ විනය සම්බන්ධ, මගේ විනය සම්බන්ධ. අනේ පක්ෂයේ මහලේකම්තුමෝ මට කියන්න තියෙන්නේ මේ විනය ගැන හොයන්න ඉස්සෙල්ලා පියල් නිශාන්තගේ මේ අපේ පක්ෂයේ හිටපු අර අහිංසක මන්ත්‍රීතුමාව අමුඅමුවේ මරලා ඇදගෙන ගිහිල්ලා මරලා දානකොට මේ පක්ෂේ ගත්ත ක්‍රියාමාර්ගය මොකක්ද? මන්ත්‍රීවරු 70කට වැඩි පිරිසකගේ ගෙවල් ගිනි තියලා ඒ මන්ත්‍රීවරුන්ට වැඩි පීඩනයට ලක් කරනකොට මේ පක්ෂයක් හැටියට මේ කියන පක්ෂයේ මහලේකම්තුමා ගත්ත පියවර මොකක්ද? ඊළඟට අපේ පාක්ෂික ජනතාවගේ ගෙවල් ටික ගිනි තියනකොට, එයාට පහර දෙනකොට, එයාව නිරුවත් කරනකොට මේ පක්ෂයේ ඉන්න මහලේකම්තුමා ඒ වෙලාවේ නිදිද හිටියේ? අපි මොකද්ද පක්ෂේ විනය කඩුව කියන්නේ? අපි හරිදේ ඉදිරිපත් කරන්න බැරි නම් පක්ෂයක් තුල නිවැරදි මතවාදයේ ඉන්න බැරි නම් ඒ පක්ෂේ විනය කඩනෝ කියලා මේ ලේකම්වරේ ඉන්නවනම් මේ විදියට යම් යම් ලිපි නිකුත් කරනවනම් මං හිතන්නේ ඒක හාස්‍යයට කරුණක්. අපි කොහොමද අයින් වෙන්නේ? අපේ පක්ෂේ නෙමෙයි. පිටිපස්ස බල ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ. මේ පක්ෂේ ඇදුවේ අපි. මේ පක්ෂේ කෙක් කරලා අයිති කරගන්න බෑ. ඒ නිසා ඕනේ කෙනෙකුට විනය පරීක්ෂණ තියන්න පුළුවන්. මොනවා කිව්වත් අපේ තීන්දුව එච්චරයි. මේ වෙලාවේ රට ගොඩ ගන්න පුළුවන් නායක රනිල් වික්‍රමසිංහ මහත්මයා. මං හිතන්නේ සංවාද රසක් සිදු වෙනවනේ. අපි පොදුජන පෙරමුණට අපි යෝජනා කරන්නේ පාක්ෂිකට අහුන්කම් දෙන්න. පළාත්පාලන මන්ත්‍රීන්ට අහුන්කම් දෙන්න. පොහොට්ටුවේ දිස්ත්‍රික් නායක දුහර කිහිපයක සංශෝධනයක් සිදු ඇති බව පක්ෂ නිල ආරංචි මාර්ග පවසනවා. ඒ අනුව ගම්පහ දිස්ත්‍රික් නායකත්වයේ දැරූ අමාත්‍ය ප්‍රසන්න රණතුංග වෙනුවට එහි වැඩබැලීමට රාජ්‍ය අමාත්‍ය ඉන්දික අනුරුද්ධ මහතා පත් කර තිබෙනවා. අනුරාධපුර දිස්ත්‍රික් නායකත්වයේ දැරූ එස් එම් චන්ද්‍රසේන මන්ත්‍රීවරයා වෙනුවට එහි වැඩබැලීමට නාමල් රාජපක්ෂ මහතා පත් කර තිබෙනවා. මාතර දිස්ත්‍රික් නායකත්වයේ දැරූ අමාත්‍ය කංචන විජේසේකර වෙනුවට එහි වැඩබැලීමට පත්ව සිටින්නේ නිපුණ රණවක මහතායි. ගාල්ල දිස්ත්‍රික් නායකත්වයේ දැරූ අමාත්‍ය රමේෂ් පතරණ වෙනුවට එහි වැඩබැලීමට මොහන් ප්‍රියදර්ශන ද සිල්වා මහතාද පත් කර ඇති බවයි පක්ෂ නිල ආරංචි මාර්ග පැවසුවේ.